ඔයාලට හැමෝටම ආයුබෝවන්. අද මම ඔයාලට ෆිෂින් ප්ලැනට් එකේ හොඳම පිරිමි කතා පෙන්වන්න යන්නේ. එහෙනම් ඔයාලගේ පෙරියතුම බොරුව සරය විවෘත කරන්න. සර්ච් බාර් එකට ගිහින් ෆිෂින් ප්ලැනට් කෝඩ් ප්‍රොමෝ කියලා ටයිප් කරන්න. ඔයාලට අවුරුදු ඒවා ඉවත් කරන්න පුළුවන් සහ ඔයාලට පේනවා වගේම පුළුවන් පෙරතපලේ ෆිෂින් ප්ලැනට් වෙක්ස් එකට කවත් කරන්න. ඉතින් වලංගු කතා නම් බ්ලෙඩ් 44 හොය. ඒක වැඩ නොකරනවා නම් වෙනත් වෙබ් අඩවියක් උත්සාහ කිරීම. ඉතින් මම මේ වෙබ් අඩවිය හොයාගත්ත කොන් කාමි. මේ වෙබ් අඩවිය උත්සාහ කිරීම. ඔව් ඔයාලට පේනවා වගේම මේ වට්ටම දැක ගන්න පුළුවන්. ඉතින් ඔයාලා ඒවන් එකට උදාහරණයක් විදියට කතේ ලබා ගන්න කියලා කලක් කළම ඔයාලට කතේ ලැබෙනවා. මේක තමයි යාළුවන් මෙහෙමයි කරන්නේ. ඔයාලා හැමෝටම ස්තුතියි බලලා තියෙන්නට ඊළඟ වීඩියෝ එකේ හමු වීමු. ආයුබෝවන්.